लखनऊ दहसे प्रश्न लभन मतृका जामित्य मतृका उदाहरण सरल रेखा मत पी बद्धकोण सरल रेखा दिखा चेदने मुख अयासिटिन कोण प्रति मुख कोण अगेन समान कथावाय त्रिकोणेक अतुलत कोण तुने एकतु अंशकेक स्यास्वा कियने काय त्रिकोणेक बाहिर कोण स्याल एकतु अंशक 360 कियने काय चतुरस्रेक अभ्यंतर कोण वल एकतु अंशक 360 कियने काय चतुरस्रेक बाहिर कोण स्याल एकतु 360 कियने काय मे किन कर्नाटक तमय पुते मेतनिन परीक्षावट लक करला दे ओयालेट दीला तियन प्रश्न पत्रे පළවෙනි ප්‍රශ්නය චුට්ටක් බලුවොත් එන්නේ මෙහෙම ත්‍රිකෝණයක් තියෙනවා එයාගේ ඇතුළත කෝණ තුන දෙලා තියෙනවා පුතේ ABC කියලා තවත් ත්‍රිකෝණයක් තියෙනවා එයාගේ ඇතුළත කෝණ දෙලා තියෙනවා ABC කියලා ඒ වගේම පුතාට පේනවා එයාගේ පාදයන් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණ තියෙනවා එකක් T අනික Q අනික R එහෙම දෙලා තියෙනවා ත්‍රිකෝණික අභ්‍යන්තර කෝණ ඓක්‍ය පිළිබඳ පන්ති කාමරයේ සිසුන් සිදු කළ ක්‍රියාකාරකම් සීපත් කරගෙන පහත අතායති ගැටළු වලට පිළිතුරු සපයන්න. උදේ අනිත් 60 උන්ටත් පුළුවන් නම් කැමරා එක ඔෆ් කරගන්න එපා. කැමරා එක ඔන් කරගන්න. ඒකර මට පුතාලව පේනවනේ. ඊට අමතරව මේ මයික් එක නම් ඔෆ් කරගත්තට කමක් නැහැ. මේ කැමරා එක ඔන් කරගත්තාම පුතේ පුතාට පුළුවන් මාවත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරගෙන යන්න. ඒකයි මම කිව්වේ. හරිද? Right. ඔන්න බලන්න මොකද මේක ලයිව් ක්ලාස් එකක් හැදෙන්න යන්නේ රෙකෝඩින් එකක් නම් ඔන්න කමක් නැහැ කැමරා එක ඔෆ් කරගෙන හිටියට අපිට මතකයි මම පුතාලට කිව්වේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180 චතුරස්රයක අභ්‍යන්තර කෝණ වල එකතුව අංශක 360 त्रिकोणे उना चतुरस्रे उना बाहिर कोण स्याल्ले एकत्व अंशक 360 त्रिकोणेत बाहिर कोण 360 चतुरस्रेत बाहिर कोण 360 नमु त्रिकोणेक अभ्यंतर कोण वल एकत्व 180 चतुरस्रे अभ्यंतर कोण वल एकत्व 180 नेमेई 360 होंदै मेन मेके अहना पळवेनी प्रश्ने मेम त्रिकोणे दिला तियेनाने ඒ ත්‍රිකෝණය මේක A මේක මේක A මෙතනට B මේක පුතේ C අපෙන් අහන පළවෙනි ප්‍රශ්නේ තමයි දරුවනේ A ධන B ධන C ගේ අගය කියන බලන්න දුර A ධන B ධන C A ගේ B ගේ C ගේ තුන්දෙනා එකතුව කීයද ඔව් අංශක 180යි ත්‍රිකෝණික අභ්‍යන්තර කෝණ තුන එකතුව 180යි ඊළඟට කියනවා මෙන්න මෙහෙම කතාවක් මේ විදිහට රූපයක් දෙලා මෙන්න මේ විදිහට මේක B මේක A මේක C මේක R මේක Q මේක P අපි ගන්නවා A දන P ගියාගේ උදා ගන්නවා මෙන්න මේ දෙන්නගේ එකතුව මොකද්ද සරල රේඛා මත පීදී බද්ධ කෝණ වල එකතුවගේ මේන්න මේ දෙන්නගේ එකතුව. එතකොට අපිට පේනවා A ධන B අංශක 180යි. ඊළඟට අහනවා B ධන Q. මෙතෙන් දෙනවා B ධන Q A අංශක 180යි. උතේ B ගේ Q ගේ එකතුවත් 180යි. මේක C ධන R. C ධන R ඒකත් අංශක 180යි. පැහැදිලිද? එරණද උතේ එතකොට අපිට පේනවා A ගේ B ගේ C ගේ මේ තුන්දෙනාගේ එකතුව කවුද ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව 180යි ආ ඒක 180 ඊළඟ A ගේ B ගේ එකතුව ඒ අංශක 180යි බද්ධ කෝණ නිසා ඊළඟ R ඒ B ධන Q B ධන Q 180යි C ධන R 180 ඒකට හේතුව සරල රේඛාවක් මත පීටි බද්ධ කෝණවල එකතුව අංශක 180යි ඊළඟට අහනවා
සර් බෝඩ් එකේ පේන්නේ නැහැ දිලිසෙනවා. ඔව්ද? බෝඩ් එකේ දිස්න ගන්නවනේ. හරි. චුට්ටක් ඉන්න පුතේ අදට චුට්ටක් හොඳට අහගෙන ඉන්න අවධානයෙන් මේ කොටස එතකොට තියෙන්නේ මොකද්ද කියලා ආයතන දැනගන්න පුළුවන්. පොතල්ට ඉතාලි පිට රේහෙට දවස් තුනක් මම ඒක හදන්න මේ බල්බ් වගේ අත චුට්ටක් වැඩි කරන්න තියෙන පුතේ. හොඳේ. දැන් චුට්ටක් ඔබ ඉවසීම බලා ගන්නකො. හරි. මම කියලා දෙන්නම්. ආ ගන්නකො. ඔන්න අපිට කියනවා A දන B දන C දන B දන Q දන R 540ක් බව පෙන්නන. කොහොමද පුතේ ඒක කරන්නේ? අපිට පේනවා මෙන්න බලන්න. A දන B දන C ගියේ 180යි. ඊළඟට A දන B B දන Q C දන R. මෙන්න මේ ටික ඔක්කොම එකතු කරා නම් හරි මේ ටික බලන්න A දන P කියන්නේ කයි එකතු කරනවා B දන Q කියන්නේ කයි එකතු කරනවා C දන R කියන්නේ කයි එකතු කරන්න මෙතනට එනවා 180ව දන 180ව දන 180 180 වේ තුන එතන ඒක එතන පැහැදිලි වැඩි චුට්ටක් ඉන්න මෙන්න බලන්න මෙතන මේ තුන් දෙනාම එකතු කරන එක තමයි මම මේ කරන්නේ. ඒතර මේ තුන් දෙනා එකතු කරාම මෙතන දෙනවා A B C. A දන B දන C. P Q R. P දන Q දන R. 180 දන 180 දන 180. ඊළඟ පේජ් එකට දෙනවා A දන B දන C දන P දන Q දන R සමානයි 180 වල තුනක් 540යි කම. I cannot put a හොඳට බලන්න මෙතන A දන P ගේ 180යි. හරිද? A දන P ගේ 180යි. ඊළඟට B දන Q ගේ 180යි. ඊළඟට C දන අරුත් 180යි. එතකොට මේ ටික ඔක්කොම එකතු කරලා A දන B දන C A දන B දන C මේ පැත්තේ P දන Q දන R ඒ දෙක එකතු කර සමාන 180 180 180 එකතු කරාම 540 A දන B දන C දන B දන Q දන R සමාන 540 කියලා උත්තරේ ඊට ඔබ ලබන අගය ඇසුරේ P දන Q දන R සඳහා අගයක් ලබා ගන්න කොහොමද ඒක කරන්නේ පුතේ බලන්න A දන B දන C දන P දන Q දන R කියලා එනවා 540යිනේ. එක තේරුම් ගන්න බල. එතකොට මේ ටිකේ එකතුව මේ ඔක්කොම එකතු කරන තමයි පුතා මේක ගත්තේ. A දන B දන C කියලා එක ගත්තා P දන Q දන R කියලා මේක ගත්තා මේ තුන් දෙනා එකතු කරලා 540 ගත්තා. හරිද? ඊට පස්සේ A දන B දන C සමාන 180යි කියලා අපි ගලින් හදුවානේ. එහෙනම් පුතාගේ මේ A දන B දන C වෙනුවට දාන්න පුළුවන් අගයක් තමයි කවුද? 180. ඔන්න දැන් 180 දැම්මා. 180 දන B දන Q දන R සමානයි 540යි. අපිට පුළුවන් දන 180 නැති කරගන්නට දන 180 නැති කරගන්න ඍණ 180ක් දාන්න. මෙතෙන්ට p දන q දන r සමානයි 540යි. මේ ඍණ 180ක් දාන්න. දන 180 වල ඍණ 180 කැපුණම පුතේ මෙතන p දන q දන r 0.14 න් 8ක් අඩු කරාම 6යි. 5න් එකක් 4න් එකක් අඩු කරාම 3යි. අන්න p දන q දන r ට අගයක් ආ උත්තරේ කියද අංශක 360 බලන්න පුතේ අයිසර මේගොල්ලෝගේ එකතුව a දන b දන c එකතු කිරීම p දන q දන r සමාන 540යි එතන a දන b දන c ට අගයක් අපි කලින් ගත්තනේ පුතේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන එකතු 180ක් නිසා එරනද
ඊටපස්සේ අපිට එයා වෙනුවට 180ක් ආදේශ කළා වේදන වීදන සීට එයා නැති කරගන්න ඍණ 180ක් දාලා එයා වතර ඍණ 180ක් දා ධන 180ක් ඍණ 180ක් කැපිලා වීදන කිව් දනා තනි වෙනවා පුතේ 540න් 180ක් අඩු කරාම 360ක් ලැබෙනවා අන්තිමට p ගේ q ගේ r ගේ එකතුව සමානයි 360 හරිද ඊළඟට කියනවා මෙන්න මේ ඒ අනුව ත්‍රිකෝණික බාහිර කෝණවල එකතුව කිය. මුතේ මේ p q r කවුද මේ p q r කියන්නේ? ත්‍රිකෝණයක බාහිර කෝණ තුනේ එකතුව කියන එක. අංශක 360යි. එතකොට අහනවා ඒ අනුව ත්‍රිකෝණයක බාහිර කෝණවල එකතුව කිය. බාහිර කෝණවල එකතුව තමයි අංශක 360. පහත රූපවල දක්වා ඇති එක් එක් කෝණයන්ගේ අගයස්වරය. උදේ මට මේක මකන්න වෙනවා දැන්. බලන්නකෝ. ඊළඟ රූපයට යන්න ඕනි. රූපවල තියෙන අගයන්සය. දැන් මම කිව්ව කරුණු ටික තමයි පුතේ මෙතනදී සම්බන්ධ වුනේ. බද්ධ කෝණවල එකතුව 180යි. ත්‍රිකෝණික අභ්‍යන්තර කෝණවල එකතුව 180යි. බාහිර කෝණ සියල්ල එකතුව 360යි. පහත දක්වා ඇති එක් ත්‍රිකෝණයන් එක එක රූප වල කෝණයන්ගේ අගයස්වරන A B C සහ D X වල පළවෙනි එක බලන්න පුතේ මෙන්න මෙහෙම රූපයක් දෙලා තියෙනවා මෙතන දිලා තියෙනවා පුතා මේක මෙන්න මේ විදිහට දෙක් කරලා තියෙනවා මෙතන අගය අංශක 80 දිලා තියෙනවා මෙතන අංශක 70ක් දිලා තියෙනවා මෙතන අගය A කියලා දිලා තියෙනවා කොහොමද බලන්න මේක කරන්නේ ඔන්න බලන්න ඔයාට පේනවා නේද පුතා අපි ගත්තම මේ දීලා තියෙන්නේ මේ තියෙන එකට අපිට අකුරක් දාගන්න පුළුවන් නේද පුතේ බලාගෙන බැලියෝ මේ දීලා තියෙන්නේ මොන කෝණද කියලා මට කියන්න බෝ චූටි කාලේ ඉගෙන ගත්තේ මොන කෝණද මේ ප්‍රතිමුඛ කෝණ මොන කෝණද පුතේ ප්‍රතිමුඛ කෝණ අගන්න බැලියෝ මේ දෙන්න ප්‍රතිමුඛ කෝණ අපි මෙයාට අකුරක් දාගමුකෝ x කියලා පළමුව සිද්ධ වෙනවා මට x සමානයි 80යි කියලා ලියන්න. ඇයි පුතේ x සමානයි 80යි කියන්නේ? ප්‍රතිමුඛ කෝණ. ප්‍රතිමුඛ කෝණ. එතකොට අපිට පුළුවන් ඕනනම් මේ හේතුවත් ලියන්න. දැනට මම ඕනනම් කියලා කිව්වට නමේ වශයෙන් නම් හේතුව අනිවාර්යයි පුතේ. ලබන අවුරුද්ද දෙක කරන්න. ප්‍රතිමුඛ කෝණ x සමානයි 80. දැන් මට පුතා කියන්න මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල එකතුව කීයද? අංශක 180. හරිද? x එකතු කිරීම 70 එකතු කිරීම a සමානයි අංශක 180යි. ඒකටත් අපි හේතුව ලියමු ත්‍රිකෝණයක කියන්නේ අභ්‍යන්තර කෝණ. අභ්‍යන්තර කෝණ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. x සඳහා 80 දාලා මෙතෙන්ට 70 දාලා මෙතෙන්ට a සමානයි 180යි. 70 80 එකතු කරාම 150 ධන a සමානයි 180යි. ධන 150 නැති වෙන්නට ඍණ 150 දාලා අර පැත්තට පුතේ ඍණ 150 දානවා. ධන 150 ඍණ 150 කැපුණා a සමානයි අංශක 30යි. අයිසරය බලන්න පුතා ඔන්න මේක 80යි කියලා දුන්නා. මෙයාට අගයක් දීලා තිබුණේ නැහැ. අපි අන්තම අකුරක් දාන්නත් අපිට නැහැ නේද පුතේ? යන්න පාරක් නැහැ නේ. අපි ඒ නිසා අකුරක් දාගත්තා. දාලා ඉස්සෙල්ලා කිව්වා මෙයා මෙයාට සමානයි කියලා. ඒකට හේතු පුතා දන්නවනේ සරල රේඛා දෙකක් එකිනෙක ඡේදනය වුණාම දෙපසට කට ඇරගෙන ඉන්න කොන ප්‍රතිමුඛ කොන. ප්‍රතිමුඛ කොන අගය සමාන නිසා x සමාන 80යි. ඊළඟට අපි తీරණය කරනවා මේ ඇතුළත තියෙන කෝණවල එකතුව 180යි. 180යි මනිසා අපි ගන්නවා මොකද්ද? x එකතු කිරීම 70 එකතු කිරීම a. ත්‍රිකෝණය අභ්‍යන්තර කෝණ තුනේ එකතුව 180. x වෙනුවට 80 ගන්න.
හැත්තෑව කොහොමත් තිය අසුව හැත්තෑව එකසිය පන ධන ඒ සමාන එකසිය අසුව මේ පැත්තේ ධන ඒ නැති කරගන්න ඍණ ඒ දාන ධන එකසිය පන නැති වෙන ඍණ එකසිය පන දාන එහා පැත්තට එම අගෙම දාන ධන එකසිය පන ඍණ එකසිය පන ගැපුණා ඒ සමානයි තියයි ඒ සමානයි තියයි ඊට පස්සේ අහනවා අපෙන් මෙන්න මෙහෙම දෙයක් තව චතුරස්‍රයක් දීලා බලන්න උදේ න මෙතන නේ සතර දිය බලගෙන ඉන්න ඇතුලේ 60ක් දීලා උදේ මෙතන 65ක් දීලා මෙතන 70ක් දීලා ඔයා දන්නවා සරල රේඛාව මත පේටි බලන්න පුතා මෙන්න සරල රේඛාව මත පේටි බද්ධ කෝණවල එකතු 180යි නේ අපිට එළිය කෝණය තමයි ඕන මෙයක් තර අප කියන්න බලන්න මෙයාගේ එළිය කෝණය කීයද කිය දෙන්නගේ එකතුව 180ක් නම් පුතේ ඇතුලෙක් කෙන 70ක් වෙනකොට එළියෙක් කෙන 110යි දෙන්නගේ එකතුව 180ක් වෙනකොට ඇතුලෙක් කෙන 60යි නම් එළියෙක් කෙන 120යි ඇයි දෙන්නගේ එකතුව අංශක 180යි සරල රේඛාව මත පෙර බද්ධ කෝණවල එකතු අංශක 180යි ආයි කියනවා මේකේ එළිය කෝණේ තියනවානේ ඒකට ප්‍රශ්නයක් නැහැ මේක එළිය කෝණේ තියනවනේ එතන ප්‍රශ්නයක් නැහැ මෙතන එළිය කෝණේ නැහැනේ ඇතුලේ 70 නම් එළිය කීයද 110 මෙතන ඇතුලේ 60 නම් එළිය කීයද 120 එහෙනම් සම්බන්ධතාවය ලියනවා මෙහෙම x එකතු කිරීම 110 එකතු කිරීම 120 එකතු කිරීම 65 සමානයි 360 ඇයි පුතා 360 ගත්තේ ඕනෑම චතුරස්‍රයක බාහිර කෝණ සියල්ලේ එකතුව අංශක 360 ඕනෑම චතුරස්‍රයක බාහිර කෝණ සියල්ලේ එකතුව අංශක 360 ඔන්න x එකතු කිරීම 110 එකතු කිරීම 120 එකතු කිරීම 65 x එකතු කිරීම 110යි 120යි 230යි 230යි 60යි 290යි 290යි 5යි 295යි සමානයි 360යි ඊට පස්සේ පුතාට පුළුවන් නේ x එකතු කිරීම 295 ධන 295 නැති වෙන්න දාමු ඍණ 295 එයා වෙතර දාමු තේ ඍණ 295 ධන 295 ට ඍණ 295 කැපුණම x සමානයි 10යි 5යි 10යි 5යි 5යි 9ක් බෑ 15න් 9ක් 6යි 15න් 9ක් 6යි x ලා ගිය අංශක 65 පුතාට එක තේරුණාද තේරුණා බොහොම නැහැ එතකොට පුතාට තේරෙන්න ඕනි මේ දෙන්නගේ එකතු 180 නිසා තමයි මෙයා 60යි මෙයා 120 මේ දෙන්නගේ එකතු 180 නිසා තමයි මෙයා 70 වෙනකොට මෙයා 180 වෙයි මොකද්ද පුතේ එතන තිරය එතන සිද්ධාන්තය තමයි සරල රේඛාව මත පෙහෙදී බද්ධ කෝණවල එකතුව අංශක 180. එතකොට අපි දන්නවා බාහිර කෝණ බාහිර කෝණ බාහිර කෝණ බාහිර කෝණ. බාහිර කෝණ සියල්ල එකතුව අංශක 360. තේරුණාද පුතේ? හරි. අපේ හැඳින දරුවත් උස්සන්නකෝ. තේරුණේ නැති ආත උස්ස. රයිට්. හොඳයි. කවුරුන් නැණි? ඊළඟට අපි යමු මෙන්න තව රූපයක් තියෙනවා මට මේක මකන්න වෙනවා පුතේ මේක මොනවාරි සටහන් කරගන්න තියෙනවා නම් ඒක සටහන් කරගන්නකෝ කලින් ඒවත් එහෙම ගැටලුවක් තියෙනවද බලන්න චුට්ටක් හිස්තන් පුරවන්න කියන තැන ඉඳලා මා ඉත්‍යම් කෝපතේ අපි බලන්න බැටිය චුට්ටක් ඒ ධන බී ධන සී අර පේනවනේ ඒගේ බීගේ සීගේ එකතුව තමයි අංශක 180 ඒ ධන පී බද්ධ කෝණ 180යි බී ධන කිව් බද්ධ කෝණ 180යි සී ධන 180යි ඒ ධන බී ධන සී ධන පී ධන කිව් වර ටික ඔක්කොම එකතු කරලා තමයි එක ගන්න කියලා පෙන්වන්න ඕනේ. ඊළඟ පී ධන කිව් ධන ආර් ගන්න කොහමද? ඒ ධන බී ගාගේ 180 එතෙන්ට ආදේශ කළා. පී ධන කිව් ධන ආර් ගාගේ වෙනවා 540න් 180 අඩු කරාම 360යි කියන්නේ. ඒ අනුව ත්‍රිකෝණයක බාහිර කෝණවල එකතුව අංශක 360ක් කියලා අපි හොයාගන්න. ඊට පස්සේ පුතා මේ ගන්න අඩුපාඩුවක් තියෙනවනම් සම්පූර්ණ කරගන්න
චුට්ටක් වෙලාව දෙන්නම් මම අගාලේක සම්පූර්ණ කරගන්න බෝඩ් එකේ තියෙන එක. බලන්න පුතා ඔන්න දැන් මෙහෙම සඳහන් වෙලා තියෙනවා ත්‍රිකෝණයක් මේ විදිහට මෙතන ඍජුකෝණික බව තියෙනවා මෙන්න මේ ආකාරයට තියෙනවා මේක C මේක ඍජුකෝණිකයි මේක D තියෙනවා මේක B තියෙනවා මෙතන 40ක් තියෙනවා මෙතන පුතේ 30යි ඔන්නම සඳහන් කළා තියෙනවා අපෙන් අහන ප්‍රශ්නේ තමයි A ස්වයන්න B ස්වයන්න C D පුතේ එකෙන් එකට බලමු අපිට A හොයන්න පුළුවන් ඒ අකුර තියෙන මෙතනනේ එතන A අකුර කොහොමද ඒ වලට ගියේ කොහොමද B වලට ගියේ එකෙන් එකට පටන් ගමු අපිට පුළුවන් ඉස්සර වෙලාම පුතේ මෙන්න මෙයා සමාන නිසා B සමානයි 46යි ඒකට හේතුව ප්‍රතිමුඛ කෝණ මොකද පුතේ හේතුව B සමානයි 40යි ඒකට හේතුව ප්‍රතිමුඛ කෝණ අත උස්සන එක තේරුනේ නැති දරුවෝ පුතේ B ට සමානයි 40 ඒකට හේතුව ප්‍රතිමුඛ කෝණ B වලගේ 40යි මෙතනගේ 40යි B වලගේ 40යි පුතාලු පුළුවන් නේද මෙන්න මේ ලොකු ත්‍රිකෝණය සලකලා ලොකු ත්‍රිකෝණය සලකලා මෙයාගේ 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 එකතුව කාට සමාන කරන්නද 180ට බොහොම හොඳයි එතකොට මෙතන 100 එකතු කිරීම අංශ 90 එකතු කිරීම අංශක 30 සමානයි අංශක 180යි ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණය එතකොට පුතා මේ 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 කැලෙන් කියන්නේ 90 කියන එකනේ. එතන කියන්නේ 90. එතකොට C එකතු කිරීම 90යි 120යි සමාන 180යි. C ධන 120 නැති වෙන්නට දානවා ඍණ 120. එහා පැත්තට දානවා ඍණ 120. ධන 120 ට ඍණ 120 කැපුණම C සමානයි අංශකයට. පැහැදිලිද පුතේ? දැන් අපි B හෙව්වා C හෙව්වා. දැන් පුතාලට පුළුවන් මේ ත්‍රිකෝණය ප්‍රයෝගික කරගෙන A හොයන්න. මේ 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 චූටි ඇතුලේ තියෙන මේ පොඩි ත්‍රිකෝණය ප්‍රයෝගික කරගෙන අපිට පුළුවන් A හොයන්න. මෙන්න A එකතු කිරීම B එකතු කිරීම 30 සමානයි අංශක 180යි හේතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. හවුද පුතේ? A එකතු කිරීම B එකතු කිරීම 30. එතකොට A සඳහා අපිට දෙලා තියෙනවා ගැ කවුද A සඳහා B ලන්නේ B සඳහා අපි යගයක් ගන්නවනි පුතේ කවුද B වලගේ 40යි B වලගේ 40යි ධන 30 සමාන 180යි A එකතු කිරීම 70 සමාන 180යි A දමෙත් වැඩි කරන්න ඍණ 70ක් දාලා එහා පැත්තට ඍණ 70ක් දා. ධනෙත් වැඩි ඍණ 70ක් කැපෙනවා. A සමානයි උත්තරේ 110යි. A සමානයි 110යි. දැන් A හෙව්වා B හෙව්වා C හෙව්වා B හොයන්න දෙන්න. පුතා කියන්නකෝ මේ මේ දෙන්නේ එකතුව කීයද? 180යි. ඇයි? සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණවල එකතු අංශක 180ක් නිසා එතන D ගේ 40යි එකතුව කාට සමානයිද පුතේ? 180ට සමාන වෙන්න. එතන අපිට පේනවා මෙන්න බලන්න D එකතු කිරීම 40 සමානයි 180යි. ඒකට හේතුව බද්ධ කෝණ. පැහැදිලිද පුතේ? පැදලි එතකොට අපිට පේනවා ධන 40 නැති වෙන්නට ඍණ 40ක් දාලා එහා පැත්තට ඍණ 40ක් දා. ධන 40 ඍණ 40 කැපුණා A සමාන 140. B සමාන 140. දැන් පුතාලට B හෙව්වා හරි C හෙව්වා ඒකත් හරි A හෙව්වා හරි B හෙව්වා අපේ හැදෙන්න නම් අහන්න පුතේ
තේරෙන නේද හොඳයි ඒ කතා කරේ අපි මේ රූපයේ තියෙන ABCD අගයන් ලබා ගත්තු ආකාරය හොඳයි අපි ඒක අඩපාඩු තියෙනවා නම් සම්පූර්ණ කරගන්න අවස්ථාව දෙන්න මොකද ටිකක් එක සංකීර්ණයි පළවෙනි ප්‍රශ්නේ ටිකක් අමාරු ගන්න උමු දීලා තියෙන්නේ උඩට බලන්න ඊළඟට පිටු අංක 2 නෙමෙයි පුතේ 3 කියලා එන්නේ දෙවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ඒක දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි එක තියෙනවා විසඳන්න කියලා සමීකරණ කීපයක් ඔන්න බලාගෙන ඉන්න පැටියෝ ඔන්න කරන්නේ කොහොමද කියලා පළවෙනි දෙවෙනි ප්‍රශ්නේ ඒ කොටසේ රෝමල අක්කම එක 5x වෙන 7 සමානයි 33 දෙවෙනි කොටස 3 2යි x ධන 1 සමානයි 7 රෝමල අක්කම 3 පස්වරය 2යි x ඍණ 3 සමානයි 35 උතේ මේකෙදි අපිට කරන්න තියෙන දේ හොඳ අවධානයෙන් අහගන්න පළමුව අපි දන්නවා මේ සරල සමීකරණ විසඳනකොට අපි කරන්නේ පුතේ එයාව තනි කරගෙන ඒ ඉංග්‍රීසි අකුර තනි කරගෙන ඉලක්කම් මෙහා පැත්තට ගෙනියන එකනේ එතකොට මේ 5යි x තියාගෙන මේ ඍණ 7 ඉස්සෙල්ලා එහා පැත්තට ගෙනියන්න පුතා කියන්න බලන්න ඍණ 7 නැති කරගන්න මොන හතක්ද අපි දාන්න ඕනේ කිය දානකට බොහොම හොඳයි धनाते පහයික් ඍණාන්ත සමානයි 33 නේ. මේ ඍණාන්ත නැති වෙන්න දාන මොන හතක්ද? ධනක්. ඒ ඍණස නැති වෙන අර පැත්තට දාන උදේ ධනක්. එතන මෙතන පහයික් සමානයි 10යි. දෙපසම පහෙන් බෙදුවම x සමානයි 2යි. හරිද බලන්න. x සමානයි 2යි. එතකොට අපිට පැහැදිලි වෙනවා මේකේ ඍණාන්ත නැති වෙන්න ධන හතක් දාන ඒ ඍණස නැති වෙන්න මේ පැත්තට ධන හතක් දාන. පහයික් සමානයි 7යි 3යි 10යි කියලා එනවා දෙපසම පහෙන් බෙදුවාම x සමානයි 2 වෙනවා ඊට පස්සේ මේක බලන්න 3ෙන් 2යි x මේ ධන එක නැති වෙන්න දානවා ඍණ එක එහා පැත්තට දානවා ඍණ එක ධන එකට ඍණ එක කැපෙනකොට 3ෙන් 2යි x සමානයි 6 උදේ බෙදපු 3 නැති වෙන්න 3 ගුණ කරනවා මේ පැත්තත් 3ෙන් ගුණ කරනවා තුනට තුන කැපුණම 2යි x සමානයි 6 වරක් තුන 10යි. 6 මෙසරයක් කියන්නේ බලාගන්න පුතේ ධන එක තියනනේ ඉස්සෙල්ලේ ධන එක නැති කරන්න දාන මොන එකක්ද? ඍණ එක. ඒ විදිහට නැති වෙන අර පැත්තට ධන ඍණ එක. ධන එකට ඍණ එක කැපිලා 3ෙන් 2යි x කියලා එනවා. අතන හතෙන් එකක් 6. පළමු කොට බෙදපු තුන නැති වෙන තුනෙන් ගුණ කරනවා. අර පැත්තත් තුනෙන් ගුණ කරනවා. මේ තුනට තුන කැපෙනවා. 2යි x සමානයි 18යි. මේ පැත්ත දෙකෙන් බෙදනවා. අර පැත්තත් දෙකෙන් බෙදනවා. දෙකට දෙක කැපුණම x සමානයි 18ට 2ව 9යි x සමානයි 9යි. හරි නේද? ඊට පස්සේ පුතාට පුළුවන් මෙන්න මේකේ. මේ පැත්තම බෙදපු පහ නැති වෙන පහෙන් බෙදන්න. මේ පැත්ත පහෙන් බෙදන්න. ඔන්න පහට පහ කැපිලා යනවා. 2යි x වෙන 3 සමාන 35ට 5ව 8යි. ඒක තේරුණාද? එහෙම නැත්නම් පුතාට තිබුණේක වරහණිවත් කරන්න. ඊට වඩා ලේසි පුතේ ඒ පැත්තම ගුණ කරලා තින්නේ 5න් ඒ පැත්ත 5න් බෙදලා. එහා පැත්ත 5න් බෙදලා. පහට පහ කැපිලා යනවා 2යි x ඍණ 3 සමාන 7. 2යි x ඍණ 3 නැති වෙන්න ධන 3ක් දාන්න ඕනේ. එහා පැත්තට ධන 3 දාන්න. ඍණ 3ට ධන 3 කැපෙනවා 2x සමානයි 10යි. එතකොට මේ පැත්ත දෙකෙන් බෙදනවා. මේකත් එකෙන් බෙදනවා. දෙකට දෙක කැපෙනවා. 10ට 2ව 5යි. x සමානයි 5. බලන්න එක පැහැදිලි තැනක් තියනවද කියලා. රූබික් ඝනක වෙළඳාමේ යෙදෙන එක්තරා වෙළඳ සැලක ABC නම් රූබික් ඝනක වර්ග 3ක් තිබුණි. පුතේ එක තේරෙනවද? A වර්ගයේ රූබික් එකක් රූබික් එක ගන්නවනේ පුතේ අර කරකවකව
හදන්නේ ආන්නේ රුබික් ඒවා A වර්ගයේ ගණකයක මිල 450යි B වර්ගයේ ගණකයක් 250යි C වර්ගයේ එකක් රුපියල් 150යි එක්තරා දිනක ඔහුගේ වෙළඳසැලේ A වර්ගයේ ගණක රුබික් X ප්‍රමාණයක්ද B වර්ගයේ ගණක Y ප්‍රමාණයක්ද C වර්ගයේ ගණක 4ක්ද විකුණලා රදී පාත ඒවා විචිය ප්‍රකාශනයක් මගින් දක්වන විකුණු මුළු ගණක ප්‍රමාණය පුතා කියන්නේ A වර්ගයේ කීයක් විකුණනද A වර්ගයේ කියුවා කියද X ප්‍රමාණය B වර්ගයේ Y ප්‍රමාණය C වර්ගයේ 4ක් C වර්ගයේ 4ක් එතකොට A වර්ගයේ පළවෙනි කහනෝ විකුණු මුළු ප්‍රමාණය A වර්ගයෙන් x විකුණනවා B වර්ගයෙන් y විකුණනවා C වර්ගයෙන් 4ක් විකුණනවා ඉතින් විකුණ වූ සියලුම රුබික් ප්‍රමාණය වෙන්නේ එතකොට x ධන y ධන 4යි i කියනවා පුතේ හොඳට අහගන්න A වර්ගයේ රුබික් කැට විකුණනවා x ප්‍රමාණය B වර්ගයේ කැට විකුණනවා y ප්‍රමාණය C වර්ගයේ විකුණනවා 4ක් එතකොට මේක එකතු වෙන්නේ නැහැ අපි කියනවා x එකතු කිරීම y එකතු කිරීම 4 ඊළඟට කියනවා ඉන්නද මුළු ආදායම වීචිය ප්‍රකාශනයක් ලෙසද ඒකෙන් ලැබුණු මුළු ආදායම පුතා දන්නවනේ මේකේ ආදායම හොයන්නේ එක කැටයක වටිනාකම කැට ගණනින් ගුණ කරලා එක කැටයක මිල කැට ගණනින් ගුණ කරාමනේ පුතේ මේකේ වටිනාකම එන්නේ එතකොට මේක බලන්න x a වර්ගයේ ගණක x a වර්ගයේ ගණකයක් රුපියල් 450යි නේ පුතේ 450 ගුණ කරනවා x කේ පැහැදිලිද එක කැටයක් 450යි එවැනි කැට x ප්‍රමාණය b වර්ගයේ ගණක තියනවා පුතා 250යි එක කැටයක් ඒ වගේ කැට y ප්‍රමාණය ආදායම බලන්න ඒකයි මේක එකතු කරන්න තව රුපියල් 150 ඊළඟ වර්ගයේ කැටයක් එවැනි කැට තියෙනවා කියන්නේ 4. ඒවා 4යි. මේවනේ y, මේවනේ x. 450 ඒවා x ප්‍රමාණයක්. 250 ඒවා y ප්‍රමාණයක්. 150 ඒවා 4ක්. එතකොට මුත්තේ මෙතන 450 x දෙන්න වැඩි කරාම 450 x. 250 y දෙන්න වැඩි කරාම 250 y. 150 4 උත්තරය 600යි. අන්න මුළු ආදායම නිරූපණය කරපුවා. පැහැදිලි නැද්ද වන්නත් ඔස්සන්? තේරුණේ නැති ආද ඔස්සන් පුතේ. වලට පේනවනේ x මේක මේකට ප්‍රමාණය x මේකට ප්‍රමාණය y මේකට ප්‍රමාණය 4යි. එතකොට අපිට පේනවා පුතේ 450 4 මෙතන. අටයි y සමාන 6යි නම් මුළු ආදායම සොයන්න. කොහොමද මුළු ආදායම හොයන්නේ? ඉත බලන්න පුතා. මුළු ආදායම වෙන්නේ 450යි x කියන එක 250යි y කියන එක 600 තියෙන නිකන් වගේ. දැන් මෙන්න හදලා. 450 ගුණ කිරීම x සඳහා දින දින අගය 8යි. එතකොට පුතේ 450 කැට 8ක් විකුණලා තියෙනවා. 450 කැට ගන්න බලන්න මොකක්ද අපි කරන්නේ 450 ලැබු ආදායම බලන්න 450 කැට 8ක් විකුණලා තියෙනවනේ ආන්නේ යන්නේ ලැබෙන ආදායම 250ක් වෙන්න එවැනි කැට y ප්‍රමාණය y ළඟයක් දීලා තියෙනවා 6 මෙතන 600 කොහොමද තියෙන්නේ 450 වට අතවර බිඳුව බිඳුවයි අතවර පාතලෙන් බිඳුව 4ක් ඉදිරි අතවර අතල 32යි 4යි
එදාස් පන්සීයයි එතකොට පුතේ මෙතෙන් දෙනවා පන්දාස් එකසීයයි පන්දාස් එකසීයට ඇරෙන්නේ නැත්තම් පුතේ අපි මෙහෙම වෙනම එකතු කරමු බිංදුවයි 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 6යි 5යි 11යි 17යි 7 එකක් ඉතිරි 3යි 1යි 4යි 4යි 1යි 5යි උත්තරය 5700යි ඒ රූබික් කැට විකුණලා යාලුවෝ ආදායම් රුපියල් 5700යි වර්මනා ඉස්සරය 450 කැට x ප්‍රමාණයක් එතකොට ඒක 450යි x 250 කැට y ප්‍රමාණයක් එතකොට 250යි y රුපියල් 150 කැට 4ක් එතකොට රුපියල් 600යි එතකොට පුතේ 450 වරක් x කියන්නේ එක්ස්ට්‍රා දෙයක් දීලා අඩයි එතකොට 450 සර 8300යි 250 වහයා 1500යි 3600යි 1500යි 600යි ඔක්කොම එකතු කරාම 5700යි අතෝ සල්ලි කෙරුණේ නැති අය හොඳයි ඒක සම්පූර්ණ කරගන්න උමනායක සම්පූර්ණ කරගන්න පුතේ තේරුණේ නැති අතෝස තේරණනේ හරි දුවට තේරුණාද පුතක් තේරුණානේ හරි ඊළඟ තියෙනවා C එකේ පළවෙනි ප්‍රශ්නේ ඍණ පහ එකතු කිරීම දරතුන දෙවෙනි එක ඍණ පහ එකතු කිරීම ඍණ තුන තුන්වෙනි එක ඍණ පහ ගුණ කිරීම ඍණ තුන ඒකත් මම ඉවර කළාම දාන ප්‍රශ්නේ ඒකට ලේසියිනේ නහගන්න පුතා ඍණ පහයි ධන තුනයි ඍණ පහයි ධන තුනයි ධනයි ඍණයි තියෙනකොට අපි කරන්න පුතේ ලොකු එකේ ලකුණු දාලා ලොකු එකෙන් පොඩි එක අඩු කරනවා ධන ඍණ තිබුණොතින් ಜಾති දෙකක් තිබුණොතින් ලොකු එකේ ලකුණු දාලා ලොකු එකෙන් පොඩි එක අඩු කරනවා ඒකට උත්තරය එතකොට ඍණ දෙකනේ ධනයි ඍණයි තියෙනකොට ලොකු එකේ ලකුණු ඍණ ලෝකයෙන් පොඩි කාණු කරාම ඍණ දෙක මේක බලන්න ඍණ පහයි ඍණ තුනයි එකතු කරාම ඍණ අටයි දෙකම ඍණ නිසා එකතු වෙන ඍණ ඍණ අටයි ඊළඟ මෙතන මුත්තේ දෙකම ඍණ නම් මේක ඍණ ඍණ ගුණ වෙනකොට ධන වෙනවා පස්සරත් තුන 15යි දෙන්න ධන 15යි එක ජාතිය දෙන්නේ ගුණ වෙනකොට පිළිතුර ධන ජාතිය වෙනස් නම් පිළිතුර ඍණ එක ජාතිය නම් ගුණ වෙනකොට ධන ජාතිය වෙනස් නම් පිළිතුර ඍණ එහෙනම් යම් අපි තුන්වෙනි ප්‍රශ්නෙට පිටුවන් ගහතරේ තියෙන ඒකේ පොඩිම පොඩි මුද්‍රණ දෝෂයක් තියෙනවා පුතේ මෙතන මේ දීලා තියෙනවානේ 2016 ජනවාරි පළවෙනිද කමල් රුපියල් 35000ක ව්‍යාපාරයක් ආරම්භ කරලාදී ඉන් මාස 3කට පසු ශිවා රුපියල් 56000ක ව්‍යාපාරයට හවුල් විය ඊටත් මාස 2කට පස්සේ ඊටත් මාස 2කට පස්සේ කාසිම් රුපියල් 60000ක ව්‍යාපාරයට හවුල් විය එම වසර අවසානයේ ඔවුන් අද ලාභය ලාභය රුපියල් 128000 නෙමෙයි පුතේ 129000 අට කියන එක 9 කරගන්න. අලම අහනවා මෙන්න මේම ප්‍රශ්නයක්. 2016 ජනවාරි මාසයේ පළවෙනි දින කමල් 35000ක් යොදා ව්‍යාපාරයක් ආරම්භ කරන ලදී. මාස 3කට පසු ශිවා රුපියල් 56000ක් යොදා ව්‍යාපාරයට හවුල් විය. ඊට මාස දෙකකට පසු කාසිම් රුපියල් 60000ක් දා ව්‍යාපාරයට හවුල් විය. එම වසර අවසානයේ ඔවුන් අත ලාභය 129000ක්. ඔවුන් යොදන ලද මුදල කාලය අනුරූපව බෙදා ගැනීමට තිදෙනා එකතු වේ. මතක් කරන්න පුතේ මේ වගේ අවස්ථාවකදී ලාභ බෙදන්නේ කොහොමද? දාන සල්ලිය මුදල දාගින්න කාලෙන් ගුණ කරන්තෝ යොදවන මුදල මුදල් යොදවා තිබෙන කාලෙන් ගුණ කරන්තෝ ඔන්න පුතේ ජනවාරි පළවෙනිදා දානවා කවුද කමල් අපි තුන් දෙනාගේ ලාභ බිඳුව යුතු අනුපාතය අහනවානේ තුන්වෙනි ප්‍රශ්නේ ඒ කොටසේ
රොමිලා මං එක. හවුද තුන්දෙනා? කමල් අනිත් එක්කෙනා ශිවා අසිත්. හරිද? එහෙම තමයි තුන්දෙනාගේ නම් තුන වෙන්නේ. කමල් දාන පුතේ රුපියල් 35000. කමල් 35000 දානවා එයා ජනවාරි පටන් ගන්නකොටම ඉන්න නිසා. එයාගේ සල්ලි යොදවන්නේ මාස කීයක්ද? 12. එයාගේ සල්ලි යොදවනවා මාස කීයක්ද පුතේ? 12. ඊළඟට ශිවා එයා කියනවා සල්ලි රුපියල් 56000. සල්ලි කියනවා එයා සල්ලි 56000 අරන් ආවට එන්නේ මාස 3කට පස්සේ. මාස 3කට පස්සේ නෝ කියන එකෙන් අදහස් කරන්නේ පුතේ එයා යොදවන මුදල යොදන්නේ මාස කීයකටද? අරය මාස 12ක් කියන්නේ. කියන්න මෙයා මාස 12ක් කියන්නේ නෑ. එයා 12ක් නෙමෙයි 3ක් අඩුවේ. 3ක් අඩුවේ කියන්නේ 9යි. බොහොම හොඳයි. 12න් 9යි. 12න් 3ක් අඩු නම් 9යි. ඊට පස්සේ කියනවා කාසිම්ෙන් රුපියල් 60000ක් යොදමින් එයා තවත් මාස දෙකකට පස්සේ. එතකොට එයාගේ මාස කීයද පුතේ? 9 2ක් අඩුවේ. අරය මාස 12ම ඉන්නෝ. එයා මාස 3කට පස්සේ අනිත් එක්කෙනා එනවා 9යි. ආයිත් එයා මාස 2කින් පස්සේ එනවා 7යි. බිංදු 3ට මේ බිංදු 3ට මේ බිංදු 3 කපනවා. එතන මෙතෙන්ට එනවා 35 වරක් 12. මෙතන 56 වරක් 9යි. 60 වරක් 7. දැන් හතෙන් බෙදෙනවා. 7ව 5යි. 7ව 8යි. හතේව එකයි. ගුණ කළ බලන්න ගියාම හරදරයක් පුතේ. ඔහොම තියෙද්දි බෙද. ඊළඟට 4ව නැතුනේව 4යි. 3ව 3යි. 3ව 20යි. 5ව 4 20යි. 8ව 3 24යි. 20ව 1 20යි. තව පුඩා වෙනවා පුතේ. 3 දෙනාම 4ෙන් බෙදෙනවා. 4ව 5යි 4ව 6යි 4ව 5යි. එතන මෙයාට 5ක් දෙන්න, මෙයාට 6ක් දෙන්න, අරයට 5ක් දෙන්න. හරිද? අනුපාතානුකූලව බෙදෙන විදිය බලන්න ඉස්සරහ පුතේ. හොඳට අහගෙන ඉන්න. බිංදු 3ට බිංදු 3ට බිංදු 3 ගැට. මෙතන 5ව 7ව 5යි 7ව 8 56යි 7ව 1යි 3ෙන් බෙදුවා 3ව 4 12යි 3ව 3 9යි 3ව 60 20යි 5ව 4 20යි 8ව 3 24යි 20ව 1 20යි 5යි 6යි 11යි 5යි 16. හරිද බලන්න? අනුපාතානුකූලයේ විදුර. ලාභය වෙච්ච ආකාරය තමයි ළඟට අහන්නේ. උදේ අරකේ 129 නෙමෙයි 128ම තමයි ගන්න හරි. මුද්‍රණ දවසයක් කියලා මම කිව්වේ කසේ 129 එකයි 28ම කියලා දාලා ගන්න හදන පුතාලා හදලා තියෙනවා නම් ඒක හරි ඇති. එකයි 28යි. මෙයාට 5ක් දෙන්න ඕනි. මෙයාට 6ක් දෙන්න ඕනි. මෙයාට 5ක් දෙන්න ඕනි. පුතා කියන අනුපාතානුකූල එකතුව ගියේ. මෙයාට 5යි, මෙයාට 6යි, මෙයාට 5යි. අනුපාතානුකූල එකතුව කියන්නේ 10යි. කොහොමද 10යි? එහෙනම් අනවා තුන් දෙනා අතර එයනොත් ඉදන ලාභෙදී මෙන්න මෙන්නම සෑ. මොන බලන්නකො පුතේ? රොමිලා 52 කමල් ලද ලාභය 128000 දෙදෙනා 16යි. කමල්ට හම්බෙනව 5. ඇයි ඒක කොහොමද කියේ? අනුපාතානුකූල එකතුව 5යි 5යි 10යි 6යි 16යි. 16 5ක් කමල්ට. 16 6ක් සිවාත 10න් 5ක් කාසින් දැන් බලන්න කාසින් පස්සේ ආවා වුණත් කාසින්ට හම්බෙලා තිනවා
ඔච්චරක්ද ආරම්භකයාගේ තීර මුදලට සමාන ගන්න. ඒකට හේතුව තමයි කාසිම් පස්සේ ආවත් එයා 60000ක් දාලා තියෙනවා. මෙයා ඉස්සෙල්ලා ආව දාලා තියෙන මුදල චුට්ටයි. ඒක නම් මෙතන තියෙන ප්‍රශ්නේ. මෙතන බලන්න පුතේ 8ව 2යි අපිට තාම අපි ගමු 8ව 2යි 8ව 1ක් 8යි 4ක් ඉන්ද්‍රිය 48 4ක් 6 48යි 0යි 0යි 2ව 1යි දෙකේවා අටයි බිඳුවයි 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 පස්සර අට හතලියයි හතලිස් දා එයාට හම්බෙන කාටද කමල්ට රුපියල් 40000 හම්බෙන බලන්න පුතේ සුළු කරපු විදිහ හොඳ අවධානය ගන්න අටේවා දෙකයි 12ට අටවල එක අටයි 12ට අටවරක් එක අටයි හතරක් ඉතරේ 48ට 12 අටවරක් 6 48යි බිඳුවයි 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 දෙකට දෙකේ එකයි 10ට දෙකේ 8යි බිඳුවයි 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 පස්සරකට 40යි 45යි එතකොට පුතේ මට කියන්නකෝ කමල්ට ලැබෙනවා නම් රුපියල් 40000 කාසින්ට හම්බෙන්නේ කියේ 40000 තමයි ඇයි ඒ දෙන්නගේ අනුපාත අනුකූල අගයන් සමානයි එනිසා කාසින්ගේ මුදල් ආයි අමුතුවෙන් හොයන්න ඕනේ නැහැ හොයන්න අවශ්‍ය නැහැ කාසින්ගේ මුදල් ඩංගාලා පිළි කියතේ එතකොට ඔන්න බලන්න අනිත් එක්කෙනා ශිවා තනම් වෙන මුදල් හරිම ලේසි 128000 වෙනවා 10 ගුණ කරනවා 5 8ව 2යි 8වර 1.8යි 8වර 1.8යි 48ට 8වරක් 6 48යි 0යි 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 2ව 1යි 2ව 8000යි 8005 වැඩි කරාම අඩදා පහේ නෙමෙයි හයන්නේ ඇයි ශිවාට හම්බෙන්නේ පහක් නෙමෙයි පුතේ හයන්නේ 16කින් 6ක් 16 ආවේ 5යි 6යි 5යි එකතු කරලා 16න් 6ක් එතකොට 6වරක් 48යි 48000යි ඔන්න අපි යටින් ලියනවා එම නිසා කාසින්ට පියල් 40000 කාසින්ට 40000 එන හේතුව තමයි කාසින්ට ලැබුණු මුදල් රුපියල් 40000 වුණේ කමල්ටයි කාසින්ටයි එක හා සමාන මුදලක් තමයි ලැබිලා තියෙන්නේ. ඒ නිසා තමයි කාසින්ගේ මුදල බෑන්න නැතුව කමල්ගේ මුදලම දුන්නු. අනුපාතානුකූලව සමානයි ලැබිච්ච මුදලත් සමාන. පුතේ 129 කියලා හදාගන්න කිව්වේ ඒක වැරදි 128ම තමයි. හරි. මම හිතේ ඒක බෙදෙන්නේ නැති ගන්නවා කියලා. ඒ අනුව තිදෙනාගේ බෙදුව ආකාරය වෙන වෙනම සර්. ඒක සම්පූර්ණ කරගන්න පුතේ අඩපාඩු තියෙනවා නම් ඉක්මනටම බලන්න පුතා ඊළඟට කියනවා මෙන්න මේ කතාව. තවත් එක්තරා අවසරක කමල්ලත ආදායම 14000. නම් ඒ යෙදූ මුදලේ කියන්නේ පුතා එයා දාපු සල්ලි ප්‍රමාණය 35000 ප්‍රතිශතයක් ලෙස දක්වන. කොහොමද පුතේ ප්‍රතිශතයක් ලෙස යෙදූ මුදල් ප්‍රතිශතයක් ලෙස දක්වන්නේ? නෑ තුන්වෙනි ප්‍රශ්නේ බී කොටසේ රෝමිලක්කම් එක. යෙදු මුදල 35000යි. ලැබිච්ච ලාභය රුපියල් 14000යි. ප්‍රතිශතය බලන්නේ එක වැඩි කරනවා කාගින්ද? ප්‍රතිශත 100. යෙදු මුදල 35000යි ලැබූ ලාභය 14000යි. ඒ ප්‍රතිශතය බලන්නේ එක වැඩි කරනවා ගුණ කරනවා කාගින්ද පුතේ? CRC ඔන්න මතක තියාගන්න ප්‍රතිශතය වෙන විදිය යෙදු මුදලයට ඉන්වෙස්ට් කරපු මුදල ඒ කියන්නේ ආයෝජනය කළ මුදල එහෙම නැත්නම් පුතේ යොදවපු සල්ලි ප්‍රමාණය ඒක යට යොදවපු සල්ලි ප්‍රමාණය යට ලැබිච්ච ලාභය උඩ ඒක වැඩි කරනවා ප්‍රතිශත 100 මෙන්න බිංදු දෙකට බිංදු දෙක කැපෙනවා මේ බිංදුවට මේ බිංදුව කැපෙනවා 7වා 5යි 7ව 2යි 14යි 0යි 0යි 205ව 4යි 0යි පුතේ 140ක ලාභාංශයක් තියෙනවා ලාභාංශ ප්‍රතිශතය 140යි අයි කියනවා තවත් එක්තරා වසරක කමල් ලද ආදායම 14000 ගුණී නම් යෙදු මුදලේ වරහන් ඇතුළේ 35000 ප්‍රතිශතයක් 35000 යට 14000 උඩ ඒක ගුණ කරනවා කාගෙන්ද
बिंदु देखे ना बिंदु देख क्या पेनो उड़ाई अटाई देखा मैं कब गान के उड़ाकरा में पुलवन्ना उड़ाकरा पंचीय है ते अत एक से आप लोग देखा उड़ देखे हम विद्वा देवरात दिकात्राए देवरात दिकात्राए दासे ना देवरात कट दासे आए बिंदु आए देवरात ना मेरे दाहताए देवरात कहे तो ना ताऊ बे दिन හතරවරක් දෙක 8යි 16ට හතරවරක් 4 16යි තවත් බෙදෙනවනේ දෙකේවා දෙකේවා 1යි දෙකේවා 2යි දෙකේවා 35යි 35 බලනයි සරය 19200 ලැබිච්ච ලාභය යෙදු මුදලේ භාගයක් ලෙස දක්වන පුතේ 56000 යන්න දාලා 19200 උඩට දැම්මත් ඇති මම මේ සරල දෙල දක්වන්න දෙන්නේ උටට මේක සරල භාගයක් කියන දක්වනවා වඩා හොඳයි ගණිතය දක්ෂ දරුවන් කරන්නේ එහෙමයි ඒක තමයි මම මේ කළේ පෙන්නේ 56000 යට බිංදු දෙකට බිංදු දෙක කැපුණා 560 යට 192 උද යට ගන්න දෙකෙන් බෙදුවා 280 උඩ ගන්න දෙකෙන් බෙදුවා 299 18යි 2වරක් 6 12 යට ගන්න හතරෙන් බෙදුවා පුතේ හතරවරක් 728යි බිංදුවට නැහැ හතරවරක් දෙක 8යි හතරවරක් 410 ලැබෙන දෙකේවා 12යි දෙකේවා 35යි උත්තරය 35යි 12යි කියලා උත්තරේ බලන්න හරිද කියලා පොතේ හොඳයි ඊළඟට කියනවා මෙහෙම එක්තරා රසකැවිලි සෑදීමේකදී රසකැවිලි සෑදීමේකදී පිටි සීනි 6ට 5 අනුපාතයටද පිටියා බටර් 4ට 3 අනුපාතයටද විශ්ව කළේ පිටි සීනි බටර් අතර සංයුක්ත අනුපාතය මතකද පුතේ ඒ තුන් දෙනා අතර සංයුක්ත අනුපාතය ලබා ගත්තා නේද බලන්න C කියලා වඩස පිටි සීනි බටර් ඉතල කියනවා පුතා පිටි හා සීනි අතර අනුපාතය 6ට 5යි පිටි හා සීනි අතර අනුපාතය 6ට 5යි පිටි හා බටර් අතර අනුපාතය 4ට 3යි. දැකද? උතේ පිටි සීනි අතර 6ට 5යි. පිටි සීනි අතර 6ට 5යි. පිටි බටර් අතර 4ට 3යි. එතකොට අපි දන්නවා මෙයාලගේ පොදු ගුණාකාරය තමයි ඒ දෙන්නගේ කුඩා පොදු ගුණාකාරය තමයි එතන පල්ලෙහා දෙන්නේ. කවුද පුතේ පොදු ගුණාකාරය? ගලහා හතරේ හයි ගුණා පොදු ගුණාකාරය 12යි යම් කෙනෙකුට ඉදෙන්න පුළුවන් නෑ සර් 6වරක් හතර 24යි කියලා නේ මං ගත්තේ කමක් නෑ ආයි පල්ලෙහාට යනකොට එකම ගානකින් දෙකෙන් බෙදුවම කොහොම බෙදලා වරන් ගානකින් ගන්න එනවා නමුත් හරියටම ගන්නවනම් හතරේ හයි ලියාගන්න දෙන්න පුතේ අහන් ඉන්න හතරේ හයි ගුණා පොදු ගුණාකාරය 12යි 12ට හයිවා දෙකයි දෙවරක් පහ 10යි 12ට 6වා 2යි 2වරක් 5යි 12ට 4වා 3යි 3වරක් 3 9යි අන්න තුල්‍ය අනුපාතය සංයුක්ත අනුපාතය තුන් දෙනාට එන්නේ 12ට 10ට 9 හරි අපි හතරවෙනි ප්‍රශ්නෙට යමු පුතේ පස්වෙනි පිටුවේ තියෙන හතරවෙනි ප්‍රශ්නේ වර්ගඵල ආශ්‍රිත කොටස චුට්ටක් මතක් කරගන්න තියෙන්නේ එතනදි කියන්න බලන්න පුතේ වර්ගඵලයේ යටතේ අපිට ඉගෙන ගන්න තියෙන තල රූප ටික තමයි සමචතුරස්‍රය ඍජු කෝණාස්‍රය සමචතුරස්‍රයක වර්ගඵලය වන්නේ දිග වැඩි කිරීම පළල ඍජු කෝණාස්‍රයේ වර්ගඵලය එම විදියම කොහොමද දිග වැඩි කිරීම පළල කියන්න බලන්න පුතා ත්‍රිකෝණික වර්ගඵලය වන්නේ කොහොමද කියලා ත්‍රිකෝණික වර්ගඵලය වන්නේ භාග වැඩි කිරීම
ආධාරකයේ වැඩි කිරීම ලම්භක උස කොමන් ත්‍රිකෝණික වර්ගඵලයේ පුතේ භාගයේ ගුණ කිරීම ආධාරකයේ ගුණ කිරීම ලම්භක උස එතකොට අපි දන්නවා මෙන්න බලන්න මෙතන දේවල් දින රූප සතරනේ මෙනි මේ ආකාරයේ ඍජු කෝණස්ත්‍යක් තියෙනවා හරිද ඊට පස්සේ මෙනි මෙහිම ත්‍රිකෝණයක් තියෙනවා ඒකද මෙතන ඉඳලා තියෙන කෙටිම දුර සඳහන් කරලා තියෙන 6යි කියන්නේ මේක 8යි මේක 12යි ඊළඟට මෙන්න මෙහෙම ගියලා මෙන්න මේ ආකාරයේ ත්‍රිකෝණ ත්‍රිකෝණිකුත් තියෙනවා මේක A මේක F මෙතන E මෙතන D මෙතන C මෙතන B එකරි චුකෝණික බව දීලා තියෙනවා දැන් G අකුර දීලා තිනෝ අපෙන් අනු පළවෙනි ප්‍රශ්නේ රූපයේ දැක්වෙන ABE ABE ත්‍රිකෝණේ ත්‍රිකෝණයේ BCDE ඍජුකෝණස්ත්‍යක වර්ගඵලය උතේ ABE ත්‍රිකෝණේ කියන්නේ මෙන්න මෙයා ABE ත්‍රිකෝණේ කියන්නේ මෙන්න මෙයා එතකොට අපි යන්න ඕනේ හතරවෙනි ප්‍රශ්නේ පළවෙනි එකේ A B E ත්‍රිකෝණය ඇඳලා Y අන ත්‍රිකෝණේ වර්ගඵලය කොහොමද ත්‍රිකෝණයක වර්ගඵලය වන්නේ භාගයේ ගුණ කිරීම ආධාරකයේ ගුණ කිරීම ලම්භක උස භාගී ගුණ කරනකොට आधार के वशेन निमया क्या ने पुते मेरे कावे दिग दिए मेरे कावे दिग तमाई मेरे कावे दिग मैं यात्रा रे काव दुलाब क्या ने मेरे काव दुलाब तो आप इगल नोनी आधार के दुलाहाई लंबक उसर दुलाहाई देखने देखे वे कहीं दुलाहट देखे वह हाया ही हाया वाला दुलाह है तेरे देखा ही वार्ड सेंटीमीटर अरे आधार के लंबक उस समय पुते आधार के दुलाहाई लंबक उस हाय दुलाहाया वाला क्या है तीसा है वार्ग पले वार्ग सेंटीमीटर तीसा है आई के लो आ मेरे काव दुलाहाई क्या ने मेकर चुकोना स्ट्रैक निसा मेरे काव दुलाहाई तो ने मेकर दुलाहाई ना मेकर दुलाहाई तो उन्हें त्रिकोणे आधार के दुलाह आधार के दुलाहाई पुते लंबक उस हाय ලම්භකුස කියන්නේ තෝරා ගන්නාලද පාදයේ සිට මූණලා සිටන ශීර්ෂණ ඇති කෙටිම දුරට අපි කියනවා ලම්භකුස කියලා. ତର භාගය වැඩි කිරීම ආධාරකය වැඩි කිරීම ලම්භකුස 12ට 2ව 6යි 6වර 36යි. 6වර 36යි. එතකොට වර්ග සෙන්ටිමීටර 36යි. දෙවෙනි කහන ඒකේ මහනවා පුතා ඍජුකෝණාස්ත්‍ය වර්ගඵලය කොහොමද අපි ඒක කරන්නේ මේ මෙතනම කරමු ඉතින් ඍජුකෝණාස්ත්‍යයේ වර්ගඵලය අනේ හරිම ලේසි ඍජුකෝණාස්ත්‍යයේ දිග වැඩි කිරීම පළලෙන දිග ගුණ කරනවානේ පළලෙන දිග අපි දන්නවා 12යි 100 පළල තියනවා 8යි 100 cm cm වැඩි වුණාම cm දෙකේ බලය අටවරක් දෙක 1000 න් එකක් ඉදිරිය අටවරක් එක 8 එකයි 9 අන්න ඍජුකෝණාස්ත්‍යේනවා දිග වැඩි කිරීම පළල දිග 12යි පළල 8 දිග 12යි පළල 8 ත්‍රිකෝණේ භාග වැඩි කිරීම ආධාරකයේ 12 වැඩි කිරීම ලම්භක උස 6 හරි ඊළඟට අහනවා පුතා රෝමිලක්කන් දෙක යටතේ බලන්න පුතේ AFE ත්‍රිකෝණේ වර්ගඵලය 24ක් නම් මොකද පුතේ AFE කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණය ගැන යමන් මම මේ දෙකේ තනකොළ වගා කරන ත්‍රිකෝණි බලන්න ආන්න මේ ත්‍රිකෝණේ වර්ගඵලය දීලා වර්ගඵලය දීලා අපි අහනවා ඉච්චලාගේ ස්වර AF දිග AF දිග මෙන්න මේ දිග කියන බලන්න ත්‍රිකෝණික වර්ගඵලයේ ස්වර සූත්‍රය මොකද්ද කියලා කියන පුතේ වර්ගඵලය කියන එක මම අර පැත්තට දාන මොකද යා ගන්නවනේ දැන් වර්ගඵලය අපි දීලා වර්ගඵලය ගැන අපිට අවබෝධයක් තියෙනවා වර්ගඵලය දීලා තියෙනවා වර්ගඵලයේ සන සූත්‍රය තමයි භාගය වැඩි කිරීම ආධාරකයේ වැඩි කිරීම ලම්භක උස
එතකොට මට කියන්න මේ තනකොළ ඔයාලා තියෙන ත්‍රිකෝණේ තියනවානේ මේ තනකොළ තනකොළ දාලා තියෙන ත්‍රිකෝණේ ආධාරකය තමයි පුතේ ඒ ඒ ආධාරකයේ සිට සම්මුඛ ශීර්ෂයට කැටිව දුර තමයි ET ඒක දිග දිලා තියෙනවා ඒක දිග දිලා තියෙන ඔච්චරයිද ඒ දිග සඳහන් කළාද බලන්න ඔව් මේ 6 නේ පුතේ මෙතනක් තියෙන මේ ඇත්තට ඉඳලා මෙතෙන්ට 6 කියන්නේ මේකත් 6යි එතකොට භාගයේ ගුණ කිරීම ආධාරකයේ තමයි ඔය කියන විදිහට AF ගුණ කිරීම ලම්බකෝ 6යි වර්ගඵලය 24යි දැක දෙක ගත්ත විදිය මේ ත්‍රිකෝණයේ වර්ගඵලය දීලා ආධාරකයේ වන AF යගේ දීලා නේ පුතේ ආධාරකයේ වන AF යගේ දීලා නේ ලම්බකෝ සමන 6 දීලා තියෙනවා බලන්න දෙකට දෙකේම 1යි 6ට දෙකේම 3යි 3 ගුණ කිරීම AF සමානයි 24යි මේ පැත්ත 3ෙන් බෙදලා මේක 3ෙන් බෙදුවම 3ට 3 කැපෙනවා AF සමානයි 8යි 100 බලන්න ඉස්සර පුතේ බලන්න කොහොමද ත්‍රිකෝණ වර්ගඵලයේ සූත්‍රයේ භාගයේ ගුණ කිරීම ආධාරකයේ AF ගුණ කිරීම ලම්බක උස තමයි 6 පුතේ ආධාරකයේ AF ලම්බක උස තමයි මේ 6 ඉතින් මේ 6 තමයි මෙතෙන් දැක්කේ කොහොමරි තෝරා ගන්නාලද පාදේනිය ආධාරකය යාගින්නල සම්මුඛ ශීර්ෂයට ඇති කැටිම දුර තමයි මේ 6 ඒක තමයි ලම්බක උස භාග වැඩි කිරීම ආධාරකයේ AF වැඩි කිරීම ලම්බක උස 6යි සමානයි 24 දෙකට දෙකේ 1යි 6ට දෙකේ 3යි තුන්වර AF 3යි AF 3ෙන් බෙදුවා 3ෙන් බෙදුවා දෙපැත්තම AF සමානයි 8යි 100 AF කියන්නේ 8යි මේ හැඩතලයේ සම්පූර්ණ වර්ගඵලයක් මොකක්ද හැඩතලේ A B C D E F මේ හැඩතලයේ සම්පූර්ණ වර්ගඵලය උතමට කියන්නේ මේ ත්‍රිකෝණාශ්‍රය 96යි මෙන්න මේ ත්‍රිකෝණය 36යි මෙන්න මේ ත්‍රිකෝණය 24යි දැහැඩතලයේ මුළු වර්ගඵලය වෙන්නේ මුළු වර්ගඵලය වෙන්නේ සමානයි 96 + 36 + 24 6යි 6යි 12යි 12යි 4යි 10යි කලබලෙන් ලියන්න යන්න එපා පුතේ අහගෙන ඉන්න මම ලියන්න වෙලාව දෙන්නම් 6යි 6යි 12යි 12යි 4යි 10යි 6 එකක් ඉතරි 10යි 3යි 13යි 13යි 2යි 5 6යි 6යි 12යි 12යි 4යි 10යි එකක් ඉතරි 10යි 3යි 13යි 2යි 15යි වර්ග සෙන්ටිමීටර් මුළු වර්ගඵලය දැක්කද පුතේ ඒක වර්ගඵලය හොල්ප ආකාරය संपूर्ण रूपे वर्गफल दिग सेंटीमीटर සමචතුරස්‍රයේදී නම් කපා ඉවත් කළ පසු ඉතිරි කොටසේ වර්ගඵලයයි පුතේ මේක කපලා අරගෙන තින්නේ සමචතුරස්‍රයේදී මේක කපලා තින්නේ පුතේ සමචතුරස්‍රයේදී කොයි සමචතුරස්‍රයේදීද පැත්තක දිග 15ක් වන එතකොට මට මේ මූලික අවස්ථාවේ කරපු චෝදීම ගන්න මට මකන්න වෙනවා පුතේ මෙන්න මේක ඔන්න දැන් බලන්නකෝ මේ සම්පූර්ණ රූපය 156ක් වර්ගඵලයේ වෙන රූපය මේ සම්පූර්ණ රූපයේ වර්ගඵලය පුතේ 156යිනේ ඒ රූපය කපලා හදාගෙන තින්නේ පැත්තක දිග සෙන්ටිමීටර 15ක් වන සමචතුරස්‍රයකින් අපි මනනවා එම ඉදිරි කොටසේ වර්ගඵලය ඉතින් අපි බලන්න ඕනි පුතා සමචතුරස්‍ර y වර්ගඵලය දිග 15යි cn පළල 15යි
වෙලාව ඉවර වෙනවා මේ මොහොතේදී එනම් සියලු දෙනාටම දෙවි බේතයි දෙනවන් සන්නයි ආයුබෝවන්.